ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ හැමෝම හද හද දාන මෙන්න මේ ට්‍රෙන්ඩින් ෆොටෝ එක ඔයාලට ලේසියෙන්ම හදාගන්න කොහොමද කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් අපිට මේකට යූස් කරන්න තියෙන ChatGPT කියන AI tool එක. ඉතින් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. හරි, ඉතින් ඔයාලා මුලින්ම ඔයාලා Chrome web browser එක ඕපන් කරගන්න. ඊට පස්සේ එතන සර්ච් බාර් එක ඔයාලා සර්ච් කරගන්න ChatGPT කියලා. ඔයාලට මේ විදිහට යන්නත් පුළුවන්, එහෙම නැත්නම් ඔයාලා ChatGPT app එක තියෙනවා නම් ඒකෙන් යන්න. ඉතින් මෙතන ChatGPT කියලා බලන්න පුළුවන්, ඒ ක්ලික් කරගන්න. ඊට පස්සේ අපි මෙතනින් ෆොටෝ හදන හින්දා ලොගින් වෙන්න ඕනේ අනිවාර්යෙන්ම. ඉතින් මම continue with Google කියන එක දීලා ලොගින් වෙනවා. ඔයාලට කැමති විදිහකින් ලොගින් වෙන්න පුළුවන්. ඔයාලා ලොගින් වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට මෙතනින් ඔයාලගේ ඊමේල් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන තියෙන ප්ලස් මාක් එක ක්ලික් කරලා add photos and files කියන එක ක්ලික් කරගන්නවා. ඉතින් මෙතනින් ඔයාලා ඔයාලගේ මූණ පේන හොඳ ෆොටෝ එකක් තෝරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන open කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මං ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට ප්‍රොම්ප්ට් එකක් දාන්නම්. ඒක කොපි කරගෙන ඇවිල්ලා මෙතනින් පේස්ට් කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රොම්ප්ට් එක පේස්ට් වෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන 2000 කියන තැන ඔයාලා ඉපදිච්ච අවුරුද්ද මෙතන ටයිප් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන send prompt කියන arrow button එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලගේ prompt එකයි ෆොටෝ එකයි send වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් විනාඩියක් වගේ කාලයකදී, ඔයාලට ඔයාලගේ ෆොටෝ එක ජෙනරේට් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයාලට ෆොටෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරන්න ඔයාලා මේ ෆොටෝ එක උඩ එකපාරක් ක්ලික් කරලා, උඩ තියෙනවා ඩවුන්ලෝඩ් බටන් එකක්, ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ, ඔයාලට මෙතන ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.